Hello, hello. ඔයාලට කොහොමද? හුඟ දවසින් වීඩියෝ එකක් අරන් එන්න බැරුණා මගේ අධ්‍යාපන වැඩකටුත් එක්ක. මම අද ගොඩක් ඔයාලට වැඩක් මේ වීඩියෝ එකක් අරන් ආවේ මගේ අත්දැකීමක් සමග මේ කියන්නේ මම දැන් සතියක් විතර තිස්සේ බ්ලූ ස්ක්‍රීන් එරර් එකක් හන්ද දුක් විඳා. මම මේක හදාගන්න සෑහෙන වැඩ ගොඩක් කරා. මම ඒ අත්දැකීම් ටික බෙදාගෙන තමයි ආවේ. මොකද බ්ලූ ස්ක්‍රීන් එරර් කියන එකට ඇත්තටම තාම හරිම විසඳුමක් කොහෙවත් නැහැ. ඇත්තම කතා කොහෙවත්ම නැහැ. ඒ හින්දා අපි අද වීඩියෝ එකකින් කතා කරමු. කොහොමද බ්ලූ ස්ක්‍රීන් එරර් එකක් ආවම තියෙන තැනින් ගොඩ එන්නේ කියලා. අපි යම් වීඩියෝ එකට. හරි. හරි මෙහෙමයි. අපි ඉස්සල්ලාම කතා කරමු බ්ලූ ස්ක්‍රීන් එරර් කියන්නේ මොකක්ද කියලා. මෙන්න මේ බ්ලූ ස්ක්‍රීන් එරර් කියන්නේ අපේ මේ එකපාරට මොකක් හරි වැඩක් කර ඉද්දි වින්ඩෝ එකපාරට මැෂින් එක හිර වෙලා අපේ ලැප් එක හරි මාරි එක හිර වෙලා එකපාරට බ්ලූ ස්ක්‍රීන් එරර් එකක් ඇවිල්ලා your PC ran into a problem and need to restart. We are just collecting some errors info. Then we'll restart you කියලා මෙන්න එහෙම restart වෙනවා. සමහරුන්ගේ මේක එක දිගට loop එකක් විදියටත් වෙනවා. හරිද? loop එකක් විදියටත් වෙනවා මෙහෙමත් වෙනවා. හරි? මෙහෙම එකපාර restart වෙලා ආයෙ on වෙන අවස්ථාවක් තියෙනවා. හරි? ඊට පස්සේ මෙතෙන්දී අපි ඉස්සෙල්ලාම බලන්න ඕනේ මේ blue screen error එකක් ආවම මොකද්ද blue screen error එකේ දෙන මේ error එක කියලා. හැමෝම හිතන් blue screen error කියන්නේ එකක් කියලා. හැබැයි blue screen error වල විවිධ වර්ගවල errors තියෙනවා. හරි? අපි කියන DPC watchdog violation තව එක වගේ ගොඩාක් දැන් මෙතන තියෙන මේක ඇවිල්ලා තියෙන මේකේ තියෙන්නේ මේ violation එකේ තියෙන බලමු මොකද්ද කියලා මේකේ ඇවිල්ලා තියෙන්නේ critical process diet කියන එක. හරි? ඔය වගේ එක blue screen errors වර්ග තියෙනවා. හරි? දැන් මට ආවේ මෙන්න මේක DPC watchdog violation කියන එක තමයි මට ආවේ. මගේ එකේ මෙන්න මෙහෙම යටින් stop code එකේ යට ගහලා තියෙනවා DPC watchdog violation කියලා. හරි? දැන් මම මෙන්න මේක හදාගන්න ඒ කියන්නේ හදාගන්න කියන්නේ ගොඩක් දුරට මේ මම මේ කරන priority එකකින් හරියන්න පුළුවන්. මේක සමහරවිට හරියන්නේ නැති වෙන්නත් පුළුවන්. හරියන්නේ නැතුනොත් කරන දේත් මම ඔයාලට ඉස්සරහට කියන්න. ඔයාලා දිගටම වීඩියෝ එක බලන්න. අපි බලමු කොහොමද මේකට දෙන සොලියුෂන් එක මොකක්ද කියන එක ඇත්තටම මට හිතා ගන්න බැරි වුණා. අපි සෑහෙන මං හෙව්වා. එක දේවල් කරා ගොඩක් කරලා හරි ගියේ නෑ. අන්තිමට හැබැයි මම පොඩි දේවල් ටිකක් කරා. ඒකෙන් මට මේක හදාගන්න පුළුවන් වුණා. හරි. අපි බලමු. දැන් මෙතන ඔයාලා ඉස්සල්ලාම මෙහෙමයි. බ්ලූ ස්ක්‍රීන් එරර් එකක් ආවම ටක් ගාලා ෆෝන් එක අරන් ෆොටෝ එකක් ගහගන්න මේ එන මේකේ. ෆොටෝ එකක් ගහගෙන ඔයාලා බලන්න මෙන්න මෙතන පල්ලේ තියෙන මෙන්න මෙතන පල්ලේ කියලා තියෙන ස්ටොප් කෝඩ් කියලා අනිවාර්යෙන් කෝඩ් මෙතන එකක් වැහලා ඇති. stop code කියලා DPC watchdog violation එතකොට critical processing මෙතන තියෙන එක සම්පූර්ණ ටක් ගාලා ෆොටෝ එකක් ගහගන්න මොකද්ද හැල්ලා තියෙන්නේ කියලා. ඒක වැන්නට පස්සේ ඒ අදාළ එරේකට අදාළ දේවල් ටික තමයි අපි කරන්න ඕනේ. ගොඩක් වෙලාවට මේක අපි ඕන දෙයක් ඔයාලා Google කරන්න පුරුදු වෙන්න. මෙතනින් මේ stop code එක Google කරාම ගොඩක් වෙලාවට Microsoft ලගේ official site එකේම දාලා තියෙන මොකද්ද මේකට හේතුව කියලා සමහරවල්ලාට දාලා තියෙනවා. දැන් මට ආවේ DPC watchdog violation එක. මේක ගොඩක් වෙලාවට එනවා කියන්නේ hardware problem. එතකොට අපි පිටින් input output කරලා තියෙන ඒ වගේ ප්‍රශ්න, ඔය ගොඩක් දේවල් වලට මේ DPC watchdog violation කියන එක එනවා. මොකද මේක මේ කිසිම දෙයක් හින්දා ඇතුලේ errors වලට එන්නේ නැහැ. මම අපි ඉස්සරහට කතා කරමු මට වුණ ප්‍රශ්න ටික. හරි? ඔය දේවල් වලට තමයි මෙන්න මේ blue screen errors එන්නේ. එක errors අපේ මේවා එකපාරට ස්ට්‍රක් වුණාම වගේ වෙලාවලට blue screen errors ඇවිල්ලා restart වෙනවා. හරි? ඔයාලා blue screen error එකක් ආවම ඉස්සල්ලාම දැන් කරන්න ඕනේ මේ විදිහට මේක search කරලා එන විස්තර ටිකක් බලලා මොකද්ද මේකේ වෙලා තියෙන්නේ කියන එක පොඩ්ඩක් හොයාගන්න. හරිද? මම අද කියලා දෙන්නන්නේ මෙන්න මේ blue screen errors වලට පොදුවේ කරන්න පුළුවන් දේවල් ටිකක්. මොකද registry errors මේ කියන්නේ registry errors වල අවුල් වලටත් මෙන්න මේ blue screen errors එනවා. අපි ඒ හින්දා අපි බලමු මේක සාමාන්‍ය පොදුවේ blue screen error එකක් අහම කොහොමද හදාගන්නේ කියලා. හරි? අපි යන් එනම් වීඩියෝ එකට අපි ඉස්සරහට ඒ ටික කතා කරමු. හරි. දැන් ඉස්සල්ලාම ඔයාලා බලන්න මේ කරන්න ඕනි. ඔයාලගේ කම්පියුටර් එකේ restore point එකක් create කරලා තියෙනවද කියලා බලන්න ඕනි. හරිද? එතකොට ඔයාලා මෙතන ගහන්න restore කියලා ගහුවහම මෙතනින් එනවා create a restore point කියලා. හරි? ඔයාලා ඉස්සල්ලාම මෙන්න මේ create a restore point කියන එකට යන්න. ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන configure කියලා බටන් එකක් තියෙනවා. මෙන්න මේ configure කියන බටන් එකෙන් හරිද? මෙන්න මේ configure කියන බටන් එකෙන් ඔයාලට පුළුවන් බලා ගන්න මෙතන ගියාට පස්සේ මෙන්න මෙහෙම ඉස්සල්ලාම ඔයාලා මේ disable මේ
කලින් ඔයාලා restore point එක create කරලා තිබ්බේ නැත්නම් මෙතන disable කියලා තමයි වෙලා තියෙන්නේ. හරිද? එතකොට disable කියන එක නැතුව මේක turn on කරලා පෙන්නන්න. හරි. turn on කරලා මෙතනින් ඔයාලගේ system එකේ තියෙන ඉඩෙන් 100ට 3ක් 4ක් මෙතන 3ක් වගේ වෙන්න 3ක් 4ක් වගේ එන්න මෙහෙම මේක පොඩ්ඩක් මෙතන ඉඳන් මෙහාට කරන්න. මෙහාට කරලා මේ ගානට තියාගෙන ඉන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ මේ කියලා ඕකේ කරන්න. හරි. ඕකේ කරන්න configure එකකින්. ඊට පස්සේ ඒක එතනින් බලන්න ඔයාලා කලින් තිබ්බද කියලා. හරිද? එහෙම නැත්නම් අපිට මෙතනින් ඇවිල්ලා පුළුවන් මෙතන create කියන create button එක බලන්න. create button එක ගිහුවට පස්සේ නිකම් මෙතන restore point එක create වෙනවා. මම මගේ හදපු එක මම delete කරලා ඔයාලට පෙන්නන්නම් මුලින් ඉඳන් කොහොමද හදන්නේ කියලා. හරි. ඉස්සෙල්ලා මෙතන ඔයාලා අර මම කියපු විදිහට turn on කරලා මෙතන create කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙතනට ඇවිල්ලා create කියන එක ඔබලා ඔයාලා මොකක් කරන නමක් දෙන්න. දැන් මෙතන new කියලා දෙනවා. new කියලා දීලා create කියන එක දෙනවා. එතකොට ටිකක් වෙලා ගියාට පස්සේ මෙතනින් එනවා මෙතනින් ඔයාලට එනවා system create එකක් හැදුනා කියලා. දැන් restore point was created successfully. ඊට පස්සේ මෙන්න මේකට ගිහිල්ලා දැන් මේ මං කියන්නේ මේ දැන් කලින් හදන්න මේ create කරන්න ඕනේ මේ error එක එන්න කලින්. හරිද? error එක ආවට පස්සේ create කරලා වැඩක් නැහැ. ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ restore මේ blue screen error එකක් එන්න කලින් නම් ඔයාලා අනිවාර්යෙන් මෙන්න මේ විදිහට restore point එක create කරලා තියාගන්න. හරි? දැන් ඊට පස්සේ දැන් මේ blue screen error එකක් ආවට පස්සේ තමයි මෙන්න මේ දේවල් කරන්නේ. හරි? මෙතනින් ඉඳලා ඉස්සරහට කියන්නේ මම blue screen error එකක් ආවට පස්සේ කරන ටික. ඔයාලා මෙන්න මේ blue screen error ආවට පස්සේ මේ විදිහට create system මේ restore point එකට ඇවිල්ලා මෙන්න මේකේ ඇවිල්ලා system protection එකට තියෙන system restore කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ විදිහට මේ screen එකකට එනවා. next කරාට පස්සේ ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලා කලින් මොකක් හරි create කරලා තිබ්බ මේ restore point එකක්. හරි. එතකොට ඔයාලා මෙතනින් හරිද? මෙන්න මේක උඩ ක්ලික් කරලා next ගිහලා ඉස්සරහට ගියාට පස්සේ මේක restore කරගන්න පුළුවන්. හරි. එතකොට දැන් මම කරන්නේ මොකද මගේ දැන් error එක මම හදාගෙන තියෙන නිසා. හරි. එහෙම තමයි මෙතනින් restore කරන්න. එතකොටත් පළවෙනි වතාවේ වෙන මුකුත් කරන්න නැතුව ඔයාලගේ ලැප් එක හරි PC එක හරි මෙන්න මේ blue screen error ප්‍රශ්නේ හරියන්න පුළුවන්. ඒක තමයි පළවෙනි ස්ටෙප් එක. හරි. අපි යන් දැන් අපේ දෙවෙනි සොලියුෂන් එකට. දෙවෙනි සොලියුෂන් එක කරන්නේ මම ඔයාලට මේ download මේ software වල දාලා download link ඒ හැමදේම මම ඔයාලට description එකේ දාලා තියන්නම්. ඉස්සෙල්ලාම අපි යනවා මෙන්න free windows registry repair කියන එකට. මම මේකට ගියාට පස්සේ ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕනි මේක install කරගන්න ඕන නම් download link එකෙන්. ඒක install කරගත්තට පස්සේ නෙමුත් කරන්න දෙන්නේ next දීලා install කරන්න තියෙන්නේ. මේක install කරගෙන on කරගන්න. on කරලා මෙන්න මේ full scan එකනේ ඉස්සෙල්ලා click කරන්න. හරිද? මෙන්න මේ full scan එක click කරාම සාමාන්‍ය විනාඩි 5ක් විතර මේක scan වෙයි. scan වෙලා අන්තිමට මේක නවතිනවා. නවතුනාට පස්සේ ඔයාලගේ මොන හරි registry වල errors තියෙනවා නම් ඔක්කොම ඉස්සෙල්ලා මෙතනින් පෙන්නනවා registry error ටික. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දැන් මේක මම stop කරන්නම්. මෙතනට එනවා දිගට මෙහෙම පල්ලෙහාට errors ටික. ඊට පස්සේ අන්තිමට මෙන්න මේ fix errors කියන උඩ click කරාට පස්සේ ඒ ටික සමහරවට fix වෙනවා. ගොඩක් දුරට 160ක් විතර fix වෙනවා. හරි. මේක fix කරලා අන්තිමේ close කරලා දාන්න. ඊළඟට කරන්න ඕනේ ඔයාලා මෙන්න මේ Malwarebytes කියන software එක download කරගන්න. මම ඔයාලට ඒක download link එක ලබා දෙන්නම්. මේක original site එකෙන් ගන්න තියෙන්නේ. මේක ඔයාලට ඉස්සල්ලාම free trial එකක් තමයි හම්බෙන්නේ. ඔයාලේ trial එක කරන් trial period එකේදී මේක අපිට මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ හින්දා ආයෙ buy කරන්න ඕන නැහැ. ඔයාලා trial period එක කරන් මේක install කරගෙන මෙතනින්ට අන්තිමට ආයෙ install කරලා on කරගෙන scan කියන එක බලන්න. මෙන්න මේ scan කියන එක එවුවට පස්සේ සාමාන්‍යයෙන් විනාඩි 10ක් විතර වගේ සම්පූර්ණ machine එක හරි lap එක හරි සම්පූර්ණයෙන් මේක repair සම්පූර්ණයෙන්ම මේක scan වෙනවා. scan වුණාට පස්සේ මොන හරි detection වෙනවා නම් errors මොන හරි ඔක්කොම මෙතනට එනවා. මේ බිඳුව කියලා තියෙන තැනට එනවා. ඇවිල්ලා ආවහම අන්තිමට මේක stop වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඒ errors ටික quarantine කරලා මේ වැඩේ මෙතනින් මේක clean කරලා දාන්න පුළුවන්. හරි දැන් මම මේක සම්පූර්ණ run කරන්නේ නැහැ. ඔයාලා මෙතන මේක errors මොන හරි ආවොත් මෙතනින් මේ quarantine කියන එක errors ටික fix කරන්න. හරිනේ. මම දැන් click cancel කරනවා. හරි. ඊළඟට අපි යන් අනිත් software එකට. අනිත් software එක තමයි ADW cleaner කියන එක. ඒකත්
මෙයාලගේ Malwarebytes ලගේම software එකක් මම මේක download link එක ඔයාලට දාලා දෙන්නම් හරි මේක ඉස්සල්ලාම මේක install කරන්න දෙන්න නිකන් run කරන්න තියෙන්නේ හරි දැන් මම මෙතන මම මේක run scan එකක් දෙන්නම් මෙතනට මේ install කරගෙන install කරන්න දෙයක් නැහැ මේක නිකම්ම software එකක් double click කරාම මේක වැඩ කරනවා ඊට පස්සේ මෙතනින් මේක සම්පූර්ණ repair එකක් වෙනවා repair කළා මොනවා හරි අවුලක් තියෙනවා නම් මෙන්න මෙතනට detection වෙනවා මොනවා හරි errors registry errors අනම්මනම් තියෙනවා නම් එහෙම ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ repair කියන එක දෙන්න විතරයි මෙතන run basic repair නෙවෙයි මෙතන run repair කියන බටන් එකක් හැදෙයි ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේකෙනුත් ගොඩක් දුරට තියෙන registry errors අනම්මනම් වගේ දේවල් අයින් කරලා දාන්න හරි ඊළඟට මෙන්න මේ C cleaner කියන එක මේක මම ගත්තේ crack කරපු software මොකද මේක මේ original එක හොයාගන්න බෑ මේක free version එකක් තමයි දෙන්නේ ඒකෙන් ගොඩක් දේවල් කරගන්න බෑ මෙන්න මේ C cleaner professional කියන මම මේකේ download link එක දාලා තියන්නම් මේක crack එකක් හොඳට මතක තියාගන්න ඔයාලා crack install කරලා නැත්නම් ඒ වගේ දේවල් කරන්නේ නැත්නම් ඔයාලා මේක දාන්න එපා අර තුන විතරක් ඇති හොඳටම මම මේක දාන්නේ මොකද මම මගේ developing tools මම ගොඩක් use කරන නිසා මට මේක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැති හින්දා මම මේක දාගෙන තියෙන්නේ ඔයාලට පුළුවන් මෙතන easy clean එකට ගිහලා analyze දීලා මෙතනින් clean කරගන්න පුළුවන් ගොඩක් දේවල් නැත්නම් custom එකට ගිහලා ඉස්සල්ලාම පුළුවන් මෙතනින් Windows එකට අදාළ දේවල් සහ application ටිකට අදාළ දේවල් ටික ඔක්කොම එකපාර clear කරගන්න පුළුවන් Windows එකේ මෙන්න මේ browser එකේ තියෙන හැමදේම මෙහෙම ටික් දාලා ඔයාලට පුළුවන් ඒ අදාළ ටික clean කරගන්න මෙහෙම Windows Explorer එක recent document run එක මේ හැමදේම thumbnail cache මේ හැමදේම ඔයාලට මේකෙන් clear කරගන්න පුළුවන් system එක empty recycle bin temporary files clipboard memory dumps මේ හැමදේම මේකෙන් clear කරගන්න පුළුවන් ඔයාලට මේ ඕන ටික විතරක් ටික් දාලා අනිත් ටික අයින් කරලා මෙතනින් clean කරගන්න පුළුවන් මම මේක software එකක් මේ software එකක් දෙන්න download link එක කැමති අය දාගන්න කැමති අනිත් අය දාගන්න එපා අනිත් එක මේකෙන් පුළුවන් drivers update කරන්න ඔක්කොම අපේ තියෙන drivers ටික එකපාර මෙතනින් update කරලා දාන්නත් පුළුවන් registry repair කරන්නත් පුළුවන් මේ software එක දාගෙන මෙතනින් easy clean එකක් දෙන්න ඒ ඇති හොඳටම හරි ඊට පස්සේ ඔයාලා යන්න ඔයාලගේ computer එකේ my computer එකට ගිහිල්ලා හරි මේකට ගිහිල්ලා මෙතන C එක තියෙනවා C එකට right click කරලා properties වලට යන්න properties වලට ගියාට පස්සේ මෙතන පෙන්වන disk cleanup කියලා disk cleanup එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මෙතනින් මම නම් select all කරලා තියෙන්නේ ඔයාලත් මේ select all කරන් ගොඩක් ඔයාලට recycle bin එකේ තියාගෙන ඉන්න මොන හරි නැත්තම් ඔයාලා මෙතන ඔක්කොම select කරලා clean up the system file කියන එක උඩ click කරාට පස්සේ මේක සම්පූර්ණයෙන් මෙහෙම run වෙනවා මේක clean වෙලා ඔක්කොම clean වෙලා යනවා හරි ඊට පස්සේ මෙතනින් ආයෙ ඇවිල්ලා ඕකේ දෙන්න ඕකේ දුන්නාම පස්සේ අර අනිත් ටික ඇවිල්ලා system file ටික clean වෙලා අපේ අනිත් clean කරන්න ඕන ටික clean වෙනවා මෙන්න මේකේ මේක සම්පූර්ණ වුණාම බලමු එතකොට අපේ C එකට system එකට අදාළ ගොඩක් දේවල් මේ disk cleanup එකේම දෙනවා මොකද මේක මෙයාලා මේකේ මේ Windows එකේමයි දීලා තියෙන්නේ එහෙනම් මේවා කරා කියලා කිසි හානියක් වෙන්නේ නැහැ ඔයාලගේ lap එකට හරි PC එකට කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ හරි මේක ඉවර වුණාම අපි බලමු ඊළඟට මොකද්ද කරන්න ඕනේ කියලා සාමාන්‍යයෙන් මේ ටික ඔක්කොම කරාට පස්සේ ගොඩක් දුරට හරියනවා හරි ගියොත් එහෙම ඔයාලගේ PC එක තිබ්බට වඩා සෑහෙන ස්පීඩ් ඒ කියන්නේ ක්ලීන් වෙලා තියෙන සෑහෙන ස්පීඩ් මට්ටමකට ළඟා වෙනවා. ඒ කියන්නේ තිබ්බට වඩා ස්පීඩ් එක පොඩ්ඩක් වැඩිපුර ඔයාලට අත්දකින්න පුළුවන්. ඊළඟට අපි ඊළඟට කරන්න ඕන දේ run කියලා ගහන්න enter කරන්න මෙතන ගහන්න pressure එක ලගුණ temp කියලා ගහලා ආයි pressure එක ලගුණ ගහලා okay කරන්න. පළවෙනි පාර run කරද්දී access එකක් නැහැ කියලා ඉල්ලයි. ඔයාලට continue කරන්න කියලා බටන් එකක් දෙයි continue කියන එක ඔබන්න. continue කියන එක ඔබලා select all කරලා delete දෙන්න. මෙහෙම ආවට පස්සේ එකපාරක් මේ tick එක දාලා try කරන්න. ආයෙ එහෙම නැත්තම් මේ tick එක දාලා skip කරන්න. එතකොට ඔයාලට අදාළ ගොඩක් temp file ටික clean වෙනවා. ඊට පස්සේ ආයෙත් අපේ run එකට ගිහිල්ලා ආයෙ ගහන්න temp කියලා. temp කියලා ගහලා ආයෙ මෙතන තියෙන ටික select all කරලා ආයෙ delete කරන්න. අර විදිහටම එකපාරක් try again දෙන්න. හරි ගියේ නැත්නම් දෙවෙනි පාර tick එක දාලා skip කියන එක දෙන්න. දැන් ඔයාලා මෙතන දැන්
අපේ රන් එකේ ක්ලීන් කරලා ඉවර වෙනවනේ. රන් එකෙන් ක්ලීන් කරන ඉවර වුණාම ඉස්සෙල්ලාම අපේ PC එක රීස්ටාර්ට් කරන මෙතනට ගිහිල්ලා රීස්ටාර්ට් බටන් එක දීලා රීස්ටාර්ට් කරන්න. ගොඩක් දුරට එතකොට ඔයාලගේ මේ සම්පූර්ණ බ්ලූ ස්ක්‍රීන් එරර් අවුල හරියනවා. එහෙම හරිය ගියේ නැත්නම් ඔයාලා කරන්න ඕනි සම්පූර්ණ මේක රීසෙට් කරන එක. ඔන්න මෙන්න මේ දේවල් ටික කරොත් 180ක් ඔයාලගේ බ්ලූ ස්ක්‍රීන් එරර් එක හරියන්න chance එක තියෙනවා. ඊට මේ ටික හරියට කරගත්තොත් ඔයාලට ගොඩක් දුරට මේ බ්ලූ ස්ක්‍රීන් එරර් එකක් ආයෙ එන්නේ නැති වෙන්න මේක හරියන්න පුළුවන්. හැබැයි මේ ටික කරලා බ්ලූ ස්ක්‍රීන් එරර් එකක් එනවා නම් ඔයාලට තියෙන ලාස්ට් ඔප්ෂන් එක තමයි Windows එක රීසෙට් කරන්න. දැන් Windows 10 වල නම් රීසෙට් කියලා එක ඔප්ෂන් එකක් තියෙනවා. හරිද? මෙන්න මෙහෙම මම පෙන්නනවා ඔයාලට. Windows එකට ගියාට පස්සේ Windows settings වලට ගියාට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා recovery කියලා ඔප්ෂන් එකක්. Windows වලට ගියාට පස්සේ settings වලට ගියාට පස්සේ settings වලට අපි පෙන්න settings වලට ගියාට පස්සේ මෙන්න මෙහෙම එනවා. මේ විදිහට ආවට පස්සේ එතන recovery කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේ recovery එකට ගියාට පස්සේ reset this PC කියලා තියෙනවා. හරිද? මෙතන get start දීලා reset කරන්න පුළුවන්. ඒ reset කරද්දී ඔයාලට පුළුවන් අපේ file keep කරගන්න. يعني අපේ file ටික ඕනනම් අපිට තියාගන්න පුළුවන් document අනම්මන. හැබැයි මම recommend කරන්නේ සම්පූර්ණ reset කරන්න. මතක තියාගන්න reset කරද්දී Wi-Fi connection එකක් create කරලා තියෙන්න ඕනේ. මොකද එයාලා online ආයෙ download කරගන්නවා Windows 10 වල තියෙන Windows එක. ඒක download කරගෙන තමයි එයාලා reset කරගන්නේ. එතකොට අනිවාර්යෙන් internet connection එකක් එක්ක connect වෙලා තියෙන්න ඕනි. හරි. මෙතන එහෙම කරාට පස්සේ ඉතින් ආයෙ blue screen error එන්නේ නැහැ. ඔය option ටික කරොත් ඔයාලට කොහොම හරි මේ වැඩේ ගොඩ දාගන්න පුළුවන්. එහෙනම් මම හිතනවා ඔයාලා අපේ මගේ වීඩියෝ එක like මේ කැමතියි කියලා. ඔයාලා දන්න කට්ටියට share කරන්න, like කරන්න, subscribe කරන්නත් අමතක කරන්න එපා. මම එහෙනම් ගිහින් එන්න.